හරි මේක අපේ කෝස් සීරීස් එකේ 12 වෙනි වීඩියෝ එක. එතකොට මේකෙදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි JPA ගැන ඉස්සර වීඩියෝ එකක කතා කරා. එතකොට JPA වල දැනට අපි දන්නවා ස්ටුඩන්ට් රිපොසිටරි කියලා එකක් අපි හැදුවා කලින් වීඩියෝ වල. ඒක එක්ස්ටෙන්ඩ් කරනවා JPA රිපොසිටරි වල. එතකොට මේ තියෙන ඩිෆෝල්ට් මෙතඩ්ස් ටික දැන්ට පාවිච්චි කරන්න පුළුවන් අපිට. ඒ කියන්නේ find all කියලා තියෙනවා ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ paging and sorting repository තියෙනවා පාවිච්චි කරන්න පුළුවන්. CRUD repository තියෙනවා පාවිච්චි කරන්න පුළුවන්. ඔය විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අපිට ඕනි කියලා හිතන්න දැන් එතන තියෙන දේවල් කිහිපයක් විතරයිනේ find all ඔක්කොම ටික ගන්න නැත්නම් එකක් ID එකෙන් ගන්න. ඔහොම නෙමෙයි. දැන් ඔයා බලන්න මම ඉස්සෙල්ලා උතන එක්සැම්පල් එකකුත් දාලා ඒවා පස්සේ බලමු කියලා කිව්වා. හරි ඒක ඩිලීට් කරමුකෝ. දැන් ඔයා බලන්න මේ ස්ටුඩන්ට් කියන ක්ලාස් එකට ගියාම ස්ටුඩන්ට් කියන ක්ලාස් එකේ ප්‍රොපර්ටිස් කිහිපයක් තියෙනවා. ID, name, address, email, grade. හරි. දැන් ඔයා හිතන්න ඔයාට ID එකෙන් නෙමෙයි දැනට මේ JPA repository වලින් අපිට default දෙන්නේ find on by අර කියන්නේ find by ID කියලා method එකක් විතරයි. දැන් ඔයාලා හිතන්න ඔයාට ඕනේ වෙනවා ID එකෙන් නෙමෙයි. මෙයාගේ දැන් මෙතන තියෙනවනේ නම name එක. මේ name එකෙන් හොයාගන්න ඕනේ වෙනවා. අන්න ඒ වගේ වෙලාවක ඔයා මොකද්ද කරන්න ඕනේ? ඔයාට පුළුවන් custom methods හදන්න. දැන් බලන්න මේ JPA repository එකට ගිහලා එයාගේ තියෙන format එක. list කියලා තියෙනවා, t කියලා තියෙනවා, find all කියලා තියෙනවා. එහෙම නැත්නම් මෙහෙම තියෙනවා find all by id නැත්නම් find one by id ඔය වගේ තියෙනවා. ඔන්න ඔය format එකටම තමයි ඔයා හදාගන්න ඕනේ. දැන් ඔයාට ඕනේ මොකද්ද? ඔයාට ඕනේ එක student කෙනෙක්ව හොයාගන්න එයාගේ නම. එතකොට කාවද හොයාගන්න ඕනේ? return type එක student කෙනෙක්ව. ඊට පස්සේ බලන්න ඕනේ ඔයාට මොකද්ද කරන්න ඕනේ. දැන් මේ අපිට මෙහෙම custom methods හදාගද්දි මේ JPA repository වලින් අපි යම්කිසි format එකකට ලිව්වම ඒ කියන්නේ මේකේ standard format කිහිපයක් තියෙනවා. ඒ කියන්නේ අපිට ඕනේ මුලින්ම හොයන්න වගේ දෙයකට නම් අපි ගන්න ඕනේ find කියන keyword එක. ඊට පස්සේ අපිට බලන්න ඕනේ අපිට හොයන්න ඕනේ මොකෙන්ද? find by මේ මෙතන suggestion උත් එනවා. find by කියලා ගෙවුවම find all by ඔම එනවා. integer ගැන suggestions එනවා. එතකොට find by. දැන් අපිට find by මොකක්ද ඕනේ? දැන් අපේ තියෙන properties කිහිපයක්. මේ properties වලින් මොන එකෙන්ද ඕනේ? මේ දැන් අපේ ID එක suggestions දෙනවා මේ වෙලාවේ. එතකොට අපි find by අපිට ඕනේ දැන් හොයාගන්න name එක. NAME. name එකෙන් තමයි හොයාගන්න ඕනේ. එතකොට මේක method එකක්නේ. name එකෙන් හොයන්න නම් අපි name එක මේ method එකට pass කරන්න ඕනේ. name එක තියෙන format එක string නේ තිබ්බේ අතන. ඒ නිසා string name කියලා දෙනවා. එතකොට අර ඉස්සර අපි find by id පාවිච්චි කරා වගේ මෙන්න මේකෙදි අපිට find by name කියන එක ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. එතකොට ඔයාලට පුළුවන් මෙතන අපි control එකේනේ තාවකාලික domain එකට තාම අත තිබ්බේ නැහැ. control එකේ තමයි මේව කරන්නේ. මෙතන දැන් find by id වෙනුවට දැන් student repository දැන් එතකොට අලුත් method එකක් තියෙනවානේ. find by name කියන එක use කරන්න පුළුවන්. name එක අපිට දෙන්න පුළුවන්. අපි database එකේ හදාගත්තු ඒවායි name එක තියන්නේ sh නේ. sh2 ගන්නකො. අපි මේ copy කරගමු. ඊට පස්සේ sh2 කියලා copy කරනවා. ඊට පස්සේ මෙතන return වෙන්නේ දැන් අපි ඉස්සෙල්ලා හදාගත්තේ කෙලින්ම student කියලා එකක්. අපිට ඕන නම් මේක හදන්න පුළුවන් ඉස්සෙල්ලා format එකට ඕන නම් optional student කෙනෙක් විදිහට හදන්න පුළුවන්. එතකොට මෙතන find by name මෙතනට දෙන නමේ නැති වුණොත් මෙයා optional එකේ අපිට error එකක් null point exception එකක් දෙන්නේ නැහැ. එහෙම නැතුව නිකන් තිබ්බොත් එහෙම null point exception එකක් එනවා. ඊට පස්සේ අපිට මේක ඉස්සෙල්ලා විදිහටම පාවිච්චි කරන්න පුළුවන් find by name sh2 student is present. එතකොට මේක තියෙනවා නම් අපිට student යවන්න පුළුවන්. දැන් sh2 තමයි අපි search කරන්න යන්න බලන්න example එකකට. අපි දැන් මෙතන run කරලා බලමු. app එක restart කරා. දැන් ආයෙ run වෙනවා. හරි app එක run වුණා. දැන් අපි list එක ගනිද්දි අපිට එන්න ඕනේ මේ sh2 bcd දැක 55 කියලා ආවා. එහෙම නැතුව අපි sh කියලා search කරොත් ඊට අදාළ response එක තමයි අපිට එන්නේ. app එක run වෙන ගමන් හරි app එක run වුණා. මේ බලන්න sh වලට අදාළ ටික වෙනස් වෙනවා. ඒ වගේ අපිට custom methods ලියන්න පුළුවන්. දැන් මේක ලියන්න ඕනේ specific format එකක් කියලා කිව්වනේ.
ඒ ෆෝමැට් එක මොකක්ද කියලා ඔයාලට බලා ගන්න පුළුවන් Spring Boot වල තියෙන docs වල මේ JPA query methods වලින්. හරි. මේකේ දීලා තියෙනවා ගොඩාක් මේ combination වලින් ඔයාලට ගොඩාක් මේව කරගන්න පුළුවන්. දැන් example එකක් විදියට ඔයා ගන්න මෙතන තියෙනවා අපේ user repository කියලා තියෙනවා. දැන් මෙතන ඒගොල්ලන්ගේ official site එකේ තියෙන එකක් මම මේ කියන්නේ. එතකොට user repository කියලා එකක් තියෙනවා. අපේ format එකටම තමයි. අපේ මෙතන තිබේ public interface, student repository, extend. මෙතන අපේ තිබි JPA repository. හරි මේගොල්ලෝ repository දාලා තින්නේ. ඔයගොල්ලෝ JPA repository තියන්න. ඊට පස්සේ ඔයාලගේ තියෙන මෙතන student, මෙතන ඒ වෙනකොට integer තියෙනවා. හරිනේ. එතකොට මේකේ කරලා තියෙන දේ බලන්න. find by මොකෙන්ද find කරලා තියෙන්නේ? email. හැමතිස්සෙම මතක තියාගන්න මේ පටන් ගන්න වචනේ capital වෙන්න ඕනේ. හරිනේ. දැන් මෙතන user ගේ තියෙන්නේ simple වලින් email වෙන්න පුළුවන්. ඔයා capital දෙන්න ඕනේ. මේ තියෙන properties තමයි මෙතනට අපි හරියටම දාන්න ඕනේ. නම් මෙහෙම දාන්න ඕනේ. වෙනසකට වෙන්නේ මේ පළවෙනි අකුර capital වෙනවා. email and address and last name. මේ බලන්න තුනකින් search කරනවා. find by email, address and last name. එතකොට කවදා හරි මේ method එක use කරද්දී email එකයි දෙන email address එකයි address එකයි මෙතන sorry email address නෙමෙයි ඒක දෙකක් නෙමෙයි email address කියලා දෙන මෙතන email address and last name. එතකොට email address එකයි last name එකයි දෙකම මොකක් හරි record එකක තියෙනවා නම් විතරයි යා එන්නේ. හරිනේ. අන්න ඒ වගේ අපිට multiple ඒවා දාන්න පුළුවන්. මෙතන and කියලා දාලා තව දෙකක් නෙමෙයි කීපයක් වුණත් දාන්න පුළුවන්. හරිද? ඔය format එක වලට බලා ගන්න පුළුවන් මෙතන මම කියපු විදිහට Spring IO වල මේ තියෙන JPA query methods වලින්. ඒ විතරක් නෙමෙයි ඔයාලට මෙන්න මේ වගේ මේකේ තියෙන keywords set කරන්න පුළුවන් මේ වගේට. මේ method එක නිකන් ලියද්දි ඔයාලා මෙහෙම දැම්මට පස්සේ Spring මේ JPA වලින් අඳුර ගන්නවා ඔයා මේක තමයි මේ කියලා තියෙන්නේ කියලා. ඒතකොට මේක දැන් ඔයා නිකන් ලියන්නේ. ඒකත් මේක complex query එකක්. එහෙම නැතුව හිතන්න මේ වගේ තව ඒවා තියෙනවා. ඊට පස්සේ අපිට දෙන්න පුළුවන් find distinct email ඔය වගේ මොකක් හරි දෙන්න පුළුවන්. මේ තියෙන keywords අපිට add කරන්න පුළුවන් මේක. මේ තියෙන find distinct by last name and first name. ඒ කියන්නේ දැන් ඔයා හිතන්න last name එකයි first name එකයි එකම තියෙන කිහිප දෙනෙක් ඒ කියන්නේ එකම තියෙන records කිහිපයක් තියෙනවා කියලා හිතන්නකෝ. duplicates තියෙනවා කියලා ඒ වෙලාවට distinct ඒවා විතරක් දෙනවා. මේ ඒකට අදාළව මේව පස්සේ කතා කරමු JPQL queries. ඊට පස්සේ මේ and දාලා ඔයාලට මේව කරන්න පුළුවන්. ඒ කියන්නේ find by last name and first name ඔය වගේ. ඔයා හැමතිස්සෙම මතක තියාගන්න ඕන දේ තමයි මෙන්න මේකේ තියෙන properties තමයි අපි first name last name කියලා දාන්නේ. දැන් මගේ නම් මේක නම් තියෙන්නේ name විතරයි. ඔයා first name last name වගේ තියෙන එකක් තිබ්බොත් මේ විදිහට දාන්න. ඒ වගේම o. ඊට පස්සේ ඒ විතරක් නෙමෙයි ඔයාලට බලන්න පුළුවන් find by first name, find by last name is ඔය වගේ දාලත් ගන්න පුළුවන්. ඒත් අර එකම දේ තමයි වෙන්නේ. first name last name first name equals කියන එකනොත් ඒකයි වෙන්නේ. between කියන්නේ අපිට ඕන නම් බලන්න පුළුවන් යම්කිසි range එකක් අතර. ඒ කියන්නේ find by start date between කියලා දාලා වරහන් දෙකක් දාලා අපිට start date එකයි end date එකයි දෙන්න පුළුවන්. ඒ කියන්නේ එතකොට දැන් හිතන්නකෝ ඔයා මෙතන අපිට තව property එකක් තියෙයි කියලා private date නෙමෙයි date ඊට පස්සේ DOB ඊට පස්සේ අපිට එකක් හදන්න පුළුවන් මෙතන repository අපි ගන්නේ list of students අපිට return type එක කැමති විදිහට දාන්න පුළුවන් ඊට පස්සේ මොකද ගන්න යන්නේ find by DOB DOB නේ අපි දැම්මේ DOB between කියලා දාලා අපිට මේකේ DOB1 DOB2 කියලා දාන්න පුළුවන්. මෙතන මේ රේඛ පෙන්වන්නේ මේක තාම අපි කොහොමවත් use කරලා නැති නිසා. never use කියලා පෙන්වන්නේ තාම use කරේ නැති නිසා. එතකොට මේ වගේ දේවල් කරන්න පුළුවන් ඔයාලට. මේ combination එක පොඩ්ඩක් බලලා මේ විදිහට ඔයාලට එක එක ඒවා මේව කරලා දැන් එතකොට ඔයාලට මේ complex queries ලියන්න ඕනේ. මේ බලන්න less than ඒවා තියෙනවා. less than equal greater than after before ඊට පස්සේ ඔයාලට ඕන containing කියලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මොකක් හරි ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ අකුරු කිහිපය මෙන්න මේ combination එක මොකක් හරි නමක තියනවාද එහෙම ඒවා විතරක් දෙන්න මේ find by first name containing කියලා දාලා ඒ contain වෙන්න ඕනේ අකුරු ටික විතරක් දෙන්න පුළුවන් ඊට පස්සේ order by order එකකට හදන්න පුළුවන් ඒක අපිට descending the ascending the කියලා දාන්න පුළුවන් මේවා එකින් එක පැහැදිලි කරනකොට ඔයාලට ලේසි වෙයි. ඒ කියන්නේ මෙතන බලන්න පුළුවන් find by active true. ඒ කියන්නේ දැන් active කියලා මෙයාගේ boolean variable එකක් තියෙනවා. ඒක true වෙලා තියෙන ඒවා දෙන්න කියලා කියන්නේ. false කියන්නේ එහෙම. ignore case කියලා කියන්නේ first name එක අපි හොයන්න ඕනේ case එක ignore කරලා. ඒ කියන්නේ capital වුණා simple වුණත් ඒ අකුරු ටික තියෙනවා නම් ඒ කියනවා. මේ වගේ මෙහෙම ගොඩාක් ඒවා තියෙනවා. ඒ වගේම ඔයාලට හොයාගන්න ඕනේ කියලා හිතන්නකෝ දැන් ඔයා age group එකක් දෙනවා list එකකින් දෙනවා age. නේද? ඒ කියන්නේ මෙතන age තිබ්බනේ.
අපේ එකේ. අපි ඒකත් කරලා බලමු. list of student find by මේ මේකේ තිබ්බ ෆෝමැට් එකට ඔයගලන්ට බලාගෙන හදන්න පුළුවන්. find by අපිට h කියලා එකක් තිබ්බා වගේ මතකයි. grade තියෙනවානේ. අපි බලමු grade find by grade in ඊට පස්සේ දාන්න පුළුවන් list of integer grade. ඒ කියන්නේ මෙහෙම එකක් දැම්මම පස්සේ වෙන්නේ අපි මෙතන ලිස්ට් එකක් පාස් කරන්න ඕනේ. ඒ කියන්නේ එක්සැම්පල් එකක් විදියට 10 20 30 40. එතකොට ඒ කියන ලිස්ට් එකේ 10 20 30 40 එක ග්‍රේඩ් තියෙන ඒවා අපිට රිටර්න් වෙනවා මෙතන. ඒ ලිස්ට් එකේම තියෙන හැම එකකම ඒවා රිටර්න් වෙනවා. එතකොට ඔය වගේ ගොඩාක් දේවල් මේ කස්ටම් මෙතඩ්ස් වලින් කරන්න පුළුවන් අපිට කැමති විදියට මේක වෙනස් කරගන්න තියෙන. තව තියෙනවා මේකේ JPQL queries කියලා විදියක් තියෙනවා. ඊට පස්සේ native queries ලියන්න විදියක් තියෙනවා. ඒ කියන්නේ මෙතන query කියන annotation එක දාලා මෙන්න මේ විදිහට ලියන්න පුළුවන්. ඊට පස්සේ ඒකට අපිට මෙහෙම එකක් දාන්න පුළුවන්. මේ බලන්න example එකක් විදිහට value. මේ දැන් native query එක. native query එකක් කියන්නේ ඔයා කරන්නේ මෙතන ඔයා සාමාන්‍ය SQL query එකම ලියනවා. find all from students ඔයා grade equals 1 මේ එක කියලා කියන්නේ මෙන්න මේකේ තියෙන පළවෙනි පැරාමීටර් එක. එතකොට grade එක මේකට සමාන වෙන ඒවා රිටර්න් කරන්න කියලා කියන්නේ. එතකොට මේවා ස්ටුඩන්ට්ස් නේ. ස්ටුඩන්ට් ළමනේ කියන්නේ ස්ටුඩන්ට් ටේබල් එකෙන්. එතකොට ඒක ඔටෝමැටිකලි ස්ටුඩන්ට් ඔබ්ජෙක්ට් එකකට හැරවිලා එනවා. මෙහෙම විදිහක් තියෙනවා. නමුත් ඒක දැන්ට තේරුම් නැතුණාට කමන්නේ. ඔයාලට මෙන්න මේ විදිය තේරුණා කියන්නේ මෙහෙම කම්බිනේෂන්ස් වලින් අපිට මේ ඩොක් එක හැමතිස්සෙම ෆලෝ කරන්න මේ විදිහට අපිට හදාගන්න පුළුවන් කියන්නේ එතකොට ඒකෙන් ලොකු වැඩක් කරගන්න පුළුවන්. හරි එතකොට මේ වීඩියෝ එකේ බලාපොරොත්තු වෙන්නේ මෙහෙම JPA query methods මොනවද කියලා හඳුන්වා දෙන්න. එතකොට ඔයගොල්ලෝ ඒ අනුව මේ ඩොක් එක හැමතිස්සෙම ෆලෝ කරන්න. ෆලෝ කරලා ඔයාලට කැමති මෙතඩ් එකක් ලියා ගන්න පුළුවන් සහ database එකෙන් ඒ ගන්න ඒවයින් ඔයාලට කෙලින්ම API endpoints මේ විදිහට ලියා ගන්න පුළුවන්. මම හිතනවා මේ කොටස තේරෙන්නේ නැති කියලා. එහෙනම් ඉක්මනටම ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.